උපතින් කළු මම එක එක ජාති ක්‍රීම්ස් ගහලා මගේ ස්කින් එකේ කලර් එක කලර් අප් කරගන්න ගිහිල්ලා මෙන්න මේ විදිහට ඩැමේජ් කරගෙන කොහොම හරි අන්තිමට මගේ පෙර පිනකට ග්ලෝලි ස්කින් අපේ ෆාස්ට් ෂයින් සහ VIP කියන ක්‍රීම්ස් දෙක මට හම්බුණා. හම්බුණාට පස්සේ ඩැමේජ් වෙලා තිබ්බ මගේ ස්කින් එක අද මේ වෙද්දි මේ තරමට අර රිකවර් කරගෙන ඉන්නේ ග්ලෝලි ස්කින් අපේ ක්‍රීම්ස් රේන්ජස් හින්දා. ඉතින් මේ ක්‍රීම් එක ඔයාට YouTube එක උඩට පල්ලෙහාට ස්ක්‍රෝල් කරගෙන යද්දි ෆීඩ් වුණා නම් මම හිතනවා අනිවාර්යෙන්ම ඔයා මේ වීඩියෝ එක දැක්කනම් ඔයාවම හොයාගෙන ආපු වීඩියෝ එකක් සහ ඔයාගේ වාසනාවට හම්බෙච්ච වීඩියෝ එකක් කියලා. ඔයාගේ ස්කින් එකේ පිම්පල්ස්, මාක් පිග්මන්ටේෂන්, ඇස් වටේ කට වටේ කළු වෙලා තියෙනවා නම් ඔයාගේ ස්කින් එක මොනවා හරි බ්ලීචින් ක්‍රීම් එකක් හරි නැත්නම් බ්ලීචින් ක්‍රීම් එකක් ගාලා ඩැමේජ් කරගෙන ඩොක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා ඩොක්ටර් මෙඩිසින්ස් අරගෙන තවත් ස්කින් එක ඉරිටේට් වෙලා වගේ තියෙන, ස්කින් එක රතු වෙලා වගේ තියෙනවා නම්, තුනී වෙලා වගේ තියෙනවා නම්, නහර පෑදිලා වගේ තියෙනවා නම් මේ හැම දෙයකටම හොඳම අයිඩියල්ම ක්‍රීම් එක තමයි ග්ලෝලි ස්කින් අපේ ෆාස්ට් ෂයිනින් ක්‍රීම් එක. ගෙවන ගානට අන්ෆෙයාර් නැති රිසල්ට් එකක් ඔයාලට අපේ ක්‍රීම්ස් හරහා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ උඩින් දකින ෆීඩ්බැක් දැක්කහම තේරෙනවා ඇති කස්ටමර්ස්ලා අපිට දීලා තියෙන ඒගොල්ලන්ගේ අවංක ඔනස්ට් ෆීඩ්බැක් එක තමයි මං ඔය දාගෙන යන්නේ. කිසිම ලැජ්ජාවක්, ඒ කියන්නේ ඒගොල්ලෝ අපි විශ්වාස කරලා ඒගොල්ලන්ගේ මූණවල් පවා කියන්නේ පෙර බිෆෝර් ආෆ්ටර් ෆොටෝස් අපිට එවන්නේ අපිට අපේ බිස්නස් එක හරි තව චුට්ටක් ඩෙවලොප් කරගන්න යන්නේ. මං ඉතින් අර ෆීඩ්බැක් දෙන හැමෝටම මුලින්ම මේ වීඩියෝ එකකින් හැමෝටම ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා. ඔයගොල්ලෝ තව තවත් ලස්සන වෙන්න ඕනේ. මොකද ඔයාලගේ ෆීඩ්බැක් එකක් හින්දා තමයි මම අද තැනක ඉන්නවා නම් සහ මගේ බිස්නස් එක මෙච්චර දුරට මෙච්චර සාර්ථකව මගේ ක්‍රීම් එක ලෝකෙ වටේ ලංකාවේ වටේ යන්න ඉවහල් වෙලා තියෙන අංක එක ප්‍රධානම හේතුව ඔයාලා දාන කමෙන්ට් එක සහ ඔයගොල්ලන්ගේ කස්ටමර් ෆීඩ්බැක් එක. ඉතින් ඒකට මම හිත නමාචාර කරනවා. බොහොම ස්තුතියි ඔයාලා දෙන ෆීඩ්බැක් එකට. ඒක මට ගොඩක්ම වටිනවා. ඉතින් ඔයාලගේ ස්කින් එක මං කලින් කිව්වා වගේම මොනවා හරි ඩැමේජ් එකක් තියෙනවා නම් ඔයාලගේ ස්කින් එක අනිවාර්යයෙන්ම රිකවර් කරගෙන ගෙවන ගානට අන්ෆෙයාර් නැති රිසල්ට් එකක් අපේ ෆාස්ට් ෂයින් VIP කියන රේන්ජස් දෙක ඕන එකක් පාවිච්චි කරලා ඒක ඔයාගේ ස්කින් එකත් එක්ක ඩිපෙන්ඩ් වෙන. ඒකයි කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලගේ ස්කින් එකේ තියෙන ප්‍රශ්න කලින් පාවිච්චි කරපු ප්‍රොඩක්ට් දැන්ට මොනවා හරි ගානවද කින්ද මන්ද විස්තර ඒ විදිහට හරියට කියලා ක්‍රීම් එකක් ගන්නවා නම් ගන්න. එතකොට තමයි මට ඔයගොල්ලන්ට හෙල්ප් කරන්න පුළුවන්. මොකද මං ඔයාලා වැස් දෙකට දැකලා නෙමෙයිනේ මේ ක්‍රීම් එක දෙන්නේ. ඔයාලා මට මැසේජ් එකක් දැම්මට පස්සේ මං ඔයාලගෙන් අහනවා ඔයාලගේ ස්කින් එක කොහොමද කින්ද මන්ද කියලා. එතකොට ඔයාලා දෙන විස්තරත් එක්ක තමයි මං ඔයාලට හරියන ක්‍රීම් එක මොකද්ද කියලා රෙකමන්ඩ් කරන්නේ. ඒ හින්දා හංගන්න නැතුව පාවිච්චි කරපු දේවල් එක්ක අනිවාර්යයෙන්ම කියන්නේ මං ඒ පාවිච්චි කරපු ප්‍රොඩක්ට් මේ FB වලවත් TikTok වත් Facebook වත් කොහෙවත් දාන්නේ නෑ. මං අනික කොහොමද FB TikTok මේ ප්‍රොඩක්ට්ස් ගැන වීඩියෝස් දාන්නෙම නෑ. මං YouTube එකේ විතරමයි මං ප්‍රොඩක්ට් රිවිව්ස් කරන්නේ. ඉතින් මං එහෙම ඒ වගේ බඩු වැඩ කරන්නේ නෑ. කාගේවත් බිස්නස් වලට ගහන්නේවත් කරන්නේවත් නෑ. නැත්තම් මට ඕන තරම් කට්ටිය දාලා තියෙනවා මං කලින් පාවිච්චි කරේ මේක මේකෙන් හින්දා තමයි මගේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙන්නේ. අරකයි මේකයි කියලා ලොකු කතන්දර එවලා තියෙන ඒවා ඇත්තටම වැඩක් නෑ. මොකද ප්‍රොඩක්ට් එකක් පාවිච්චි ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්නවා නම් මිලදී ගන්න ඔයා කල්පනාවෙන් මොලේ පාවිච්චි කරලා ඒ කස්ටම් ඒකේ ප්‍රොඩක්ට් එකේ ඉතිහාසය මොන වගේ ෆීඩ්බැක්ද තියෙන්නේ මේක පාවිච්චි කරොත් මොනවද කින්ද මන්ද සහ අර TikTok effects අනම් මනම් වලට අහු වෙන්නේ නැතුව TikTok කෙනෙක්ව දැක්කහම තේරෙනවා මේක ඉෆෙක්ට් එකක්ද නැද්ද කියලා. දැන් මාව දැක්කහම තේරෙනවා මගේ මේ තියෙන නැචරල් කලර් එක. මේකේ විවිඩ් කියන ඔප්ෂන් එක වැටිලා තියෙනවා iPhone එකක් හින්දා ඊට අමතරව කිසිම එඩිට් එකක්වත් මුකුත්ම නෑ. ඔයාලට එඩිට් එක මේ නැචරල් කලර් එක මේ කොළ පාට මේකේ තියෙන මේ ටැංකියේ තියෙන නිල් පාට ඒ වතුර ඒ විදිහටම තියෙන කිසිම එඩිට් එකක් නැති හින්දා නේ ඒ විදිහටම බාහිරේ ඉඳන් තියෙන. නැත්තම් සමහර ක්‍රීම් විකුණන ගෑනු ඉන්න උන්ගේ වීඩියෝස් දැක්කොත් එහෙම දැන් මේ අහසත් කොළ පාටයි කොළත් කොළ පාටයි ඇඟත් කොළ පාට ඒ වගේ මේ අර එක එක TikTok effects දාලා දැන් මෙතන ඔයාලට පේනවා සම්පූර්ණයෙන්ම කිසිම ඉෆෙක්ට් එකක් නැතුව තමයි මම මගේ වීඩියෝ එක කරන්නේ තියෙන නැචරල්ම කලර් එකෙන්. ඉතින් ඔයාලාට පිම්පල්ස් මාක් ස්කින් එකේ ඕනම ඩැමේජ් එකක් තියෙනවා නම් ඒ දේවල් රිකවර් කරගන්න මං කලින් කිව්වා වගේම අපේ රේන්ජස් දෙක හෙල්ප් කරනවා. මොනවා හරි ස්කින් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න ප්‍රොඩක්ට් එක මිලදී ගද්දි මිලදී ගන්න ඔයා ගෙවන ගානට අන්ෆෙයාර් නැති රිසල්ට් එකක් හම්බ වෙනවද කියලා මුලින්ම ඔයා චෙක් කරගන්න ඕනේ කස්ටමර් ෆීඩ්බැක් එක්ක. ඉතින් ඒ ෆීඩ්බැක් ඔයාලට මගේ YouTube channel එකේ පල්ලෙහාට ගිහිල්ලා බලන්න පුළුවන්. මම කරන ප්‍රොඩක්ට් රිවිව්ස් මට හරි ගියපු දේවල්, බඩට බොන දේවල්, කොලජන්ස් ගැන, සප්ලිමන්ට්ස් ගැන, බියුටි සප්ලිමන්ට්ස් ගැන, ඒ වගේම ඒ දේවල් ගැන තමයි මම මගේ YouTube channel එකෙන් කෙනෙක් ලස්සන කරන්න උදව් කරන විදිහට තමයි මගේ channel එක පවත්වාගෙන යන්නේ. ඉතින් ඔයාලට කස්ටමර් ෆීඩ්බැක් මගේ පල්ලෙහා YouTube channel එකේ බලා ගන්න පුළුවන් වීඩියෝස් හරහා සහ ඔයාලගේ ස්කින් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න. අනිවාර්යයෙන්ම මට පුළුවන් විදිහට හෙල්ප් කරනවා. මේව මහා ලොකු ගණන් නෑ. ඔයාලා ගෙවන ගානට කෙනෙකුට දරන්න පුළුවන් ගණනක් තියෙන ගාණක් වෙන්නේ. ගාන දැනගන්න ඕන. ඉතින් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එතකොට ගණන් කෙසේ වෙතත් ඔයාගේ ස්කින් එකට මේ ක්‍රීම් එකම නෙමෙයි තව කරන්න පුළුවන් දේවල් තියෙනවා නේ. ඒ දේවලුත් මම කියලා දෙන. ඒ හින්දා අනිවාර්යයෙන්ම කැමති නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න..